යම් ඊම් ගැන කතා කරේ නැද්ද? යම් ඊම් නෑ. එහෙම කිසිම දෙයක් ගැන කතා වුන්නේ නෑ. කිසි ගැටලුවක් නෑ. කාට හරි ගිහිල්ලා ඇමිති කට්ටක් කන්න ඕන නම් මාස කිහිපයකට ඇමිති කට්ටක් කන්න පුළුවන් වේවි. සමග ජන බලවේගයට හානි වෙන වෙනත් පක්ෂවලට හෝ ආණ්ඩුවට ආවඩන ප්‍රකාශනිකුත් කරන යම්කිසි කෙනෙක් වෙනවා නම් ඒ අයට වහාම විනය ක්‍රියාමාර්ග ගන්න කඩිනම් ශක්තිමත් විනය කමිටුවක් පත් කරලා ඒ අයට අවශ්‍ය වෙන විනය ක්‍රියාමාර්ග ගන්නත් අපි පත් කරා. දැන් රාජිත මහත්තයා මොකද ඇවිල්ලා ඉන්නේ? අද එතුමා නැහැ. එකෙන් ගිහිල්ලාද ඒ පැත්තට? අනේ දන්නේ නැහැ. ඉතින් එනවා යනවා ඉතින්. දැන් ප්‍රසන්න ඇමතිතුමා නම් කිව්වා ඊළඟට ජනාධිපති වෙන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා. ප්‍රසන්න රණතුංග මහත්තයාලා හරි ආදරේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට. ඉතින් අපි ඔය දෙකොල්ලන්ටම ආදරේ නැති නිසා අපිට ඕක එච්චර ප්‍රශ්නයක් නැහැ. රජු එක එක උප්පර වැටි දානවා. අද නායකතුමා පැහැදිලිව කිව්වේ ඕන කෙනෙකුට යන්න දොර ඇරලා තියෙන්නේ. කිසි ප්‍රශ්නයක් නැහැ. සැලුන් දොර වගේ? නෑ නෑ. සැලුන් දොර තියෙන්නේ මහින්ද ගාවනේ. මේකේ තියෙන එක පැත්තට ඇරෙන දොර. තනි පැත්තට ඇරලා තියෙන යන කෙනෙකුට යන්න පුළුවන්, එන කෙනෙකුට එන්න පුළුවන්. එන්නත් ඕන තරම් ඉන්නවා. දෙකම බෑනේ. දොන්නන් දොන්, සිමන් නම් සිමන්. දොන් සිමන් දෙකක් බෑ. ඒක තමයි මේ නායකතුමාගේ ප්‍රතිපත්තිය. ප්‍රසන්න මහත්තයා කියනවා මේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට තමයි ඒගොල්ලන්ගේ සහය. ඊළඟ ජනාධිපතිවරණය ජනාධිපති කරනවා කියන්නේ. ඒ බේරෙවැවේ නාපු කට්ටියට පාරේ බහින්න හදපු එක ලොකු දෙයක් නේ. රනිල් මහත්තයා සරණං ගච්ඡාමි තමයි. මොකද අපි අද වෙනකන් කිසිම කෙනෙක් අපේ පක්ෂේ හරගිරලා නැහැ. අපිට කියන්න තියෙන අනිත් පක්ෂවලින් අපේ පක්ෂේ ඇවිල්ලා ඉන්නවා. ඒ ගැන කවුරුත් කතා කරන්නේ නැහැ. රාජිත ඇමතිතුමා කියනවා එයාගේ එහෙම කිසිසේත් අදහසක් තිබුණ නැහැ කියලා. ඒක මාධ්‍යයෙන් ප්ලෑන් කරපු කතාවක් කියලා. අපිත් බයයි මේ දවස්වල කතා කරන්න. මොකද මොනවා කියයිද දන්නේ නැහැ මාත්. ඒක තමයි ඉක්මනින් යන්න කියන්නේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.